වාසනාවන්ත දවසක් හැම කෙනෙක්ටම. අද වීඩියෝ එකෙන් අපි බලන්න යන්නේ ඔක්තෝබර් මාසයේ විශ්වයේ විශේෂ පණිවිඩය මොකද්ද කියලා. ඉතින් මේ ඔක්තෝබර් මාසයේ ඔබට සතුටුදායක සිදුවීම් සිදුවනු ඇති බවට විශ්වාස කරන්න. නව ශක්තිය, මහා හැරවුම් ලක්ෂ්‍ය, සැබෑ පෙළ ගැස්ම, පැහැදිලිකම, ආදරය, අනපේක්ෂිත ආශිර්වාදය හා සැබෑ ආශ්චර්යයන් සඳහා සූදානම් වන්න. මෙය ඔබේ කාලයයි. එයින් වඩා විශාල දෙයක් එළියට එනු ඇතැයි සෑම විටම විශ්වාස කරන්න. සෑම අවස්ථාවකම විශ්වලාගත ආශිර්වාදයක් ඇත. ඔබ ඔබේ කතාවේ හා ඔබේ බලාපොරොත්තු වලට මැදිව සිටී. සමහර විට ඔබ ජීවිතයේ බලාපොරොත්තු වූ දේවල් නොලැබී යන්නට ඇති. එසේ සිදු වූයේ ඔබේ යහපතට බව ඔබට පසුව වැටහේවි. ඒ නිසා විශ්වයට කෘතඥ වන්න. ඔබට ආශ්චර්යයක් සිදු වේවි. ඒ වගේම ජීවිතය ආශ්චර්යයක් වේවි. ඔබ වටා ඇති සියල්ල ආශ්චර්යයක් වේවි. ඔබ මේ දෘෂ්ටි කෝණයෙන් දේවල් දුටු පසු සියල්ල පාලනය කිරීමට එතරම් වෙහෙස මහන්සි විය යුතු නැති සාමකාමී බවක් ඔබට දැනෙනු ඇත. අනවශ්‍ය දේවල්, අත්හළ යුතු දේවල් අතහැර ඔබට මඟ පෙන්වන විශ්වයේ ඉහළ බලය විශ්වාස කරන්න. ඔබේ කරදර අත්හරින්න, සැකය අත්හරින්න. ඉන් පසුව ඔබ ඔබ කෙරෙහි විශ්වාස කිරීමට පටන්ගෙන ඔබේ ජීවිතයේ සිදුවන අපූර්ව වෙනස්කම් අත්විඳින්න. සියල්ල හොඳින් සිදුවනු ඇත. විශ්වාසයෙන් සිටින්න. ඒ වගේම ඔබ බලාපොරොත්තු වන දෙය විශ්වයෙන් ඔබට ලබා දෙන බව විශ්වාස කරන්න. එවිට විශ්වය ඔබේ බලාපොරොත්තු සැබෑ කර දීමට ඔබට ආශිර්වාද ලබා දෙනු ඇත. ඒ දෙය කොහොමද සිදුවෙන්නේ කියා සිතන්න එපා. ඒ වගේම ඔයාගේ ඍණාත්මක අදහස් වලින් ඔයා වෙත එන ධනාත්මක ආකර්ෂණය නොලැබී යාමට ඉඩකඩ තියෙනවා. ඒත් එක්කම ඔයා බලාපොරොත්තු වෙන දේ ඔයාට ලැබීමට ආසන්නයි. හැබැයි ඔයාගේ කනස්සල්ල, සැකය, විශ්වාසයක් නැතිකම හින්දා ඒ ක්‍රියාවලිය මන්දගාමී වෙලා තියෙනවා කියලා පේන්න තියෙනවා. ඒ නිසා විශ්වාසයෙන් ඉන්න. ඒ වගේම ඔයාගේ උත්සාහය, මහන්සිය, කැපවීම ඔයාගේ බලාපොරොත්තු වෙනුවෙන් යොදවන්න. ඒ දේවල් කරොත් ඔයාගේ බලාපොරොත්තු ඉෂ්ට කරගන්න විශ්වය ඔයාට ආශිර්වාද කරයි. ඒ වගේම අනවශ්‍ය දේ බැහැර කරලා බලාපොරොත්තු ඔබට සමීප කරගන්න. එවිට ඔයාට ඔක්තෝබර් මාසේ පුරාවට සාර්ථක මාසයක් විදිහට ගත කරන්න පුළුවන් වේවි. ඉතින් අද වීඩියෝ එක හොඳයි නම් ලයික් කරලා ෂෙයා කරලා මගේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරන්නත් ඔයා අමතක කරන්න එපා. තවත් මේ වගේ වැදගත් වීඩියෝ එකකින් හම්බ වෙමු. හැමෝටම සුබ දවසක්.